අද වීඩියෝ එකේදී මම ඔයාලට ගේන්නේ Oppo Reno 5 ෆෝන් එක ගැන unboxing review එකක්. අපි බලමු box එකත් එක්ක අපිට මොනවද හම්බ වෙලා තියෙන්නේ කියලා. අපි මුලින්ම මේ විදිහට box එක open කරලා බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා. box එක open කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ mini box එකක් box එක ඇතුලේ තියෙනවා. මේ mini box එක ඇතුලේ paperworks අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි device එක මෙන්න මේ විදිහට පැත්තකින් තියමු. ඊට පස්සේ අපිට මේ විදිහට සුපුරුදු පරිදි 16W fast charging adapter එකක් බලා ගන්න පුළුවන්. මීට අමතරව අපිට box එක ඇතුලේ transparent back cover එකකුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදී අපිට හම්බ වෙන charging adapter cable එක type C to USB charging adapter cable එකක් තමයි අපිට හම්බ වෙන්නේ. මීට අමතරව අපිට සුපුරුදු විදිහටම headphone charging එකක් බලා ගන්න පුළුවන්. device එක ගැන අපි කතා කරොත් device එකේ finish එක ගැන කතා කරොත් device එක අපිට light reflecting matte finish එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම curve borders අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම device එකේ features ගැන කතා කරොත් අපි ඉස්සෙල්ලම බලමු display එකේ මොන වගේ features අපිට device එකෙන් ලබා දෙන්න කියලා. display එකේ size එක ගැන කතා කරොත් 6.43 inches full HD plus OLED display එකක් තමයි අපිට මේ device එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 19Hz refresh rate එකක් වගේම 91.7 screen to body ratio එකකුත් මේ display එකේ අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට display එකේ උඩ පැත්තේ කියන්නේ hole punch එකක් left side එකේ බලා ගන්න පුළුවන්. මේකෙන්ද අපිට movie එකක් එහෙම නැත්නම් song එකක් අහද්දී අපිට full screen පහසුකම ගොඩක් පහසුවෙන් ලබා ගන්න පුළුවන්. මොකද අපිට display එකට hole punch එක middle එකේ තියෙන්නේ නැති එක ඒක ලොකු වාසියක් විදිහට හඳුන්වලා දෙන්න පුළුවන්. ඒ වගේම device එකේ camera setup එක ගැන අපි කතා කරොත් camera setup එකේදී අපිට බලා ගන්න පුළුවන් 32 megapixel 2.4 aperture එකක් තියෙන selfie camera එකක්. ඒ වගේම අපිට back එකේ තියෙන back camera setup එක අපිට quad cam setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ තියෙන camera ගැන කතා කරොත් අපිට main cam එක බලා ගන්න පුළුවන් 64 megapixel 1.7 aperture එකක් තියෙන එකක්. ඒ වගේම අපිට ultra wide lens එක 8 megapixel වගේම 2.2 aperture එකක් තියෙන ultra wide lens එකකින් තමයි මේ device එක එන්නේ. ඒ වගේම 2 megapixel micro lens එකක් වගේම 2 megapixel black and white sensor එකකුත් මේ cam setup එකේ අපිට බලා ගන්න පුළුවන්. මේ cam setup එකේ තියෙන තවත් වැදගත් දෙයක් තමයි අපිට 4K videos capture කිරීමේ පහසුකම ලබා දීලා තියෙනවා. device එක power up වෙලා තියෙන විදිහ ගැන කතා කරොත් Qualcomm Snapdragon 765G chipset එකකින් තමයි මේ device එක power up වෙලා තියෙන්නේ. ඒ වගේම Android 620 GPU එකකිනුත් මේ device එක සමන්විත වෙනවා. ඒ වගේම අපිට මේ device එක මිලදී ගන්න ගියට පස්සේ 8GB වගේම 12GB RAM එකකින් වගේම 128 එහෙම නැත්නම් 256 ROM එකකින් මිලදී ගන්න පුළුවන්. device එකේ මීට අමතරව Android 11 වගේම ColorOS 11.1 වලින් සමන්විත වෙනවා. මේ device එකේ බැටරිය ගැන කතා කරොත් 4300 mAh බැටරිය එකකින් මේ device එක සමන්විත වෙනවා. ඒ වගේම මේ device එකේ in-display fingerprint එකත් ඒ වගේම SIM tray එක device එකේ bottom එකේ බලා ගන්න පුළුවන් එකත් සාමාන්‍ය device එකකට වඩා මේකේ තියෙන වෙනසක් විදිහට අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. මීට අමතරව device එකේ තියෙන dimension ගැන කතා කරොත් මේ device එක 159.1 mm උසකිනුත් 73.4 mm පළලකිනුත් ඒ වගේම මිලිමීටර් 7.9 ගානකමකිනුත් සමන්විත වෙනවා. ඒක වගේම බර ග්‍රෑම් 172කින් යුක්ත වෙනවා. මේ device එක මේ වෙනකොට චීනයේ අපිට මිලදී ගන්නව නම් $412කට වගේම $460කට type දෙකකින් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට RAM එක 8 ROM එක 128 විදියට $412කට RAM එක 12 ඒ වගේම ROM එක 256 විදියට $460කට ඩොලර් ප්‍රමාණයකට මේ device එක අපිට මිලදී ගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එකේ මොකක් හරි නොතේරෙන තැනක් හරි අපැදිලි තැනක් හරි තියෙනවා මට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. Thank you.